अस्सलामु अलैकुम ओब समट सामे उदावेवा अद विशिष्ट हमवीमक रटे दिवाइने जनप्रियतम पुद्गलयक्वन सहोदर अब्दुल राशिक समग समूह साकच्छावकट एदेंट उत्साहयक् करनवा ब्रदर अब्दुल राशिक अस्सलामु अलैकुम वालेकुम सलाम रहमतुल्लाहि व बरकातुहु मम मोहम्मद औम अहली कोटे ओबतुमा मम अब्दुल राशिक कोलम तनतुर मम बीकॉम उपाधिधारी समाजेट मार्सिन एंटीबॉडी सत्कार करन पुद्गल अल्हम्दुलिल्लाह इता सतुटुई मे महमवीम विनाडी 10ක් විතර කාලයක් ඔබ අපි සමග රැඳී සිටින්න මෙම සුන්දර වේලාව ප්‍රයෝජනෙට ගන්න. බ්‍රදර් අබ්දුල් රාසික් සහෝදරයා මෙහි අපි මෞර්තිසේ ඉඳලා මෙලොවට ජීවත් වීම සඳහා අපි ඉපදුණා. ජීවිතය ඇත්තටම අරමුණක් තියෙනව නේද? ඒ ජීවිත අරමුණ ගැන ඔබ කුමාට මොකද පැහැදිලි කරන්න පුළුවන් මතක? ඇත්තෙන්ම ජීවිතේට सब अरमुनाबेन एक मगे पौद्गलिक मत या मम इद्रीपत्ट वा मम दहन इस्लाम दहम तो जीवित अरमुन पिलीबंद प्रकाश करे के मम के अंड कमी शुद्ध कुर्वाणी पणसन परछेदे पणसाइवटवे वमा हलतुल जिन्न वल इंस इलाधुनि सर्वबलधारी दिव्यान प्रकाश करण मम जिम वर्गया जिम समूहया सह मनुष्य वर्गया माँ निर्माण करती बेन्नी माँ नेमदुम किरीमट पमनाय अपे जीवते इकम अरमुन वसे प्रधानतम मुख्य अरमुन वसे सदाहन्वे अपव निर्माण करपु सर्वबलधारी दिव्यांट अपगे अवनतिय दिलिपात करला ए दिव्यां विनुविन अपगे संपूर्ण यटहद्भावे प्रकाश करला ए दिव्यांगे अनपना पीटुवागेन आध्यात्मिक वसे याज्ञावन सिदु करमिन इवगेम मे मनुष्य जीवते प्रशस्त लेस पवत्वा गैनीम सदा दिव्यां विसिन पनवा तिबेन अनपना रखगेन अपि जीवत् वुनाना මෙලොව ජීවිතය තුළ සාමකාමී සතුටදායක සැනසුමක් සහිත ජීවිතයක් ගත කරලා මරණින් මතු ජීවිතයේදී අපට විභාගයක් තිබෙනවා විනිශ්චයක් තිබෙනවා ඒක යුක්ති සහගත විනිශ්චයක් එම විනිශ්චයේ දිනේදී සර්වබලධාරී දෙවියන් හමුවේ අපි සිටගෙන දෙවියන් විසින් අසුරු ලබන මේ ලෝකේ ක්‍රියාකාර කලාපයන් පිළිබඳව අපගේ ජීවිතයේ ක්‍රියාකාරීත්වයන් පිළිබඳව අසුරු ලබන ප්‍රශ්න වලට අපි නිසි පිළිතුරු ලබා දීමට හැකියාවක් ලැබෙනවා दिव्यांगे कमेत्ट अभी जीवत्ना स्वर्गस्थ वनट पुल दिव्यांगे कमेत्ट पारिबाव जीवत्ना अपागत वनट सिद्धि इनसा मे लोके दिव्यां विशे निर्माण करपू सीलूम निर्माण वल यम किसी अरमुनाति बनवा अल्पनेत्क अरमुनाति बनवा ये अल्पनेत्त मुनवाट तपि भाविता करणीय इवगेम विशाल यंत्रोपकरण वलट अरमुनाति बनवा इसे अरमुना सीलूम निर्माण वलट तीयदि मिनी जीवते अरमुना प्रमतिव दिव्यां मवन्नट किसी में हेतु दिव्यान एम अरमुन पेहदील प्रकाश करसा अपव निर्माण करपु दिव्यांग अभी आज्ञा कर ये दिव्यांग सबैली सन्धुना ये दिव्यांग जीवात्मी अभी मरणेट पत्ति ये तम ये जीवते सब अरमु बहुमत स्तुति इता वेदक प्रश्न निशिपीलुना इता सतुई एवगेम मुस्लिम समाजे अभी दखिन वीन मजहब वशेन शाफी हनफी हम्बली मालिकी तरीका वशेन इन्वेला तबलीकी जमात इस्लामी तौहीदी पीरा मे ओको मे सहोदर एक्कम देवियन वादहन एक्कम प्राणे पिलिबंदन नबितुमागे मग पिलिबंदन आय थुले मे वेनस्कम थुरन किरीम संदह ओबदन उपदेश मोकंद अत्त वशेन मुस्लिम समाज युतुले विविध बेदीन तिबेनवा मतवादात्मक बेदीन तिबेनवा प्रतिपत्ति मत बेदीन तिबेनवा इवागेम संविधान वसे बेदीन तिबेनवा प्रतिक्षेपकंड एक प्रकट सत्य नमू ते बेदीन वल सीटनाय सैम दिनाम तम तमंगे मर्मिन्मतु जीवितेट यम किसी मार्गोपदेश तिबेनवाय किल ओन विसी निर्माण करगेन तिबेनवा विविध मार्ग मे सियाल्लक्म इस्लाम दहम मुस्लिम समाजे मेसे कोटास वसेन कल्ली वसेन संविधान वसेन बेदेन्डोन किल कोतनकवत मगपेन्वल इस्लाम कियन्नी ओब सियलु दिनाम एक तेनकदी सियलु दिनाम एकटम गमन कल युतु किन ए मार्गोपदेशे तम अतिवेन्नी ए गमन कल हकि एकतु विय हकि सियलु दिनाम एकम तलेयकट पेमिनिय हकि देयक तमै अपि अनुगमने करन आगम दहम वसेन तिबेन दे कुमग्द एहि मूलाश्रय कुमग्द कियन एक अपि निवर्दि लेस परिवेशने कराना
අපි නිවැරදිව අනුගමනය කරන්න ඕන සර්වබලධාරී දෙවියන්ගේ දේව පණිවිඩය පමණයි. සුද්ධෝ කුර්ආනයේ අත්වන පරිච්ඡේදයේ 3 වන වැකිය. ඉත්තබිඌ මා උන්සිල ඉලයිකුම් මින් රබ්බිකුම්. නුඹලාගේ දෙවියන් වෙතින් නුඹලාට පහළ වූ දේ පමණක් අනුගමනය කරන්න. වලා තත්තබිඌ නින්දුනිහි අවුලියා. ඔහු නොවන කිසිදු ඔහුගේ මාර්ගෝපදේශ නොවන කිසිදු බාරකරුවෙකුව ඔබ අනුගමනය කිරීමට මූලාශ්‍රයක් වශයෙන් අරමු ගන්න කියලා සුද්ධෝ කුර්ආනයේ පවසනවා. එතකොට අපි අනුගමනය කරන්නේ දෙවියන් වහන්සේගේ පණිවිඩය. මේ දේව පණිවිඩය පැහැදිලිව තිබෙනවා පරිශුද්ධ කුර්ආනයේ. කිසිම මතභේදයක් නැහැ මුස්ලිම් සමාජය තුළ. අර්ථකථන වල යම් යම් වෙනස්කම් තිබෙන්නට පුළුවන්. ඒක නිවැරදිව සුද්ධෝ කුර්ආනයේ අරහා නබිනායකතුමාණන්ගේ මඟ පෙන්වීම අරහා ඒ අර්ථකථනය විසඳා ගන්නට ඕන. ඊළඟට නබිනායකතුමාණන්ගේ මඟ පෙන්වීම. ඒ සුද්ධෝ කුර්ආනයේ ක්‍රියා විග්‍රහ සුද්ධෝ කුර්ආනයේ තිබෙන අනපනත් වල ක්‍රියා විලාසය. නබිනායකතුමා තමගේ ජීවිතේම කුර්ආනයේ කොටගෙන ජීවත් වුණා. ඒක ජීවත් කරවල පෙන්වුවා. මේ දෙක පමණයි අපි ග්‍රහණය කරගන්න ඕන. අපි මේ දෙක පමණයි ස්පර්ශ කරන්නට ඕන. මේ නොමන වෙනත් මූලාශ්‍රවලට අපි නොයා සිටින තාක්කල් අපි බෙදී වෙනවා නේද? විවිධ සංවිධාන නම් තියෙන්න පුළුවන්, විවිධ මතවාදවල නම් තියෙන්න පුළුවන්. පදනම විය යුත්තේ මේ පමණයි. කවුරු කුමක් ප්‍රකාශ කළත් සුද්ධෝ කුර්ආනයට අනුකූලයි නම් අනුගතයි නම්, නබිනායකතුමාගේ ප්‍රකාශවලට අනුකූලයි නම් අනුගතයි නම්, ඒ දේ අනුගමනය කරොත් ඔහු අනිවාර්යයෙන්ම පරලොවේදී ජයග්‍රහණය ලැබනවා. මේ හැර සියලු දිනාම එකමුතු වෙන්න, සියලු දිනාම එකමුතු වෙන්න කියලා කොතරම් අපි කෑ ගැහුවා, කියාමත් දිනේ දක්වා ඒ එකතු වීම අපිට බලාපොරොත්තු වෙන්න බෑ. ඉතින් පැහැදිලි සහෝදරයා, ඒ වගේම තවත් ප්‍රශ්න කීපයක් තියෙනවා. ලංකාවේ විවිධ ජාති ජීවත් වෙනවා. මේ ජාති අතර සමගි ඇති වෙලා මේ රට දියුණු කිරීමට ඔබතුමා දෙන අදහස මොකක්ද? අපි ජාතින් වශයෙන් සියලු දෙනාම වෙන වෙලා තියෙන්න පුළුවන්. සිංහල භාෂාව, දෙමළ භාෂාව, ඒ වගේම මුස්ලිම් ආගමිකයන් වශයෙන්, විවිධ ආගමිකයන් වශයෙන් ශ්‍රී ලංකාව කියන්නේ බහු ආගමික බහු සංස්කෘතියක් අනුගමනය කරන රටක්. ඒ ජාතින්ගේ විවිධත්වය අපි අවබෝධ කරගන්න ඕන. එක් ජාතියක් තවත් ජාතියක ආගමික මතයට, ඔවුන්ගේ සංස්කෘතියට ගරු කරන්නට ඕන. නමුත් එතනින් අදහස් වෙන්නේ එක් ආගමිකයෙක් නැත්නම් එක් ජාතියකට අදාළ පුද්ගලෙක් තමන්ගේ ආගමේ තියෙන ජාතියේ තියෙන කරුණු කාරණා පාවා දීම කියන එක අදහස් වන්නේ නැහැ. තමන්ගේ ආගම නිසි පරිදි අනුගමනය කරගෙන අනුන්ගේ ආගමට ගෞරව කරලා ඔවුන්ගේ මතවාදවලට ගරු කරගෙන ජීවත් විය යුතු පරිසරයක් ගොඩනගා ගන්න පුළුවන් නම් අපි ජාතින් වශයෙන් එකමුතු වන්නට පුළුවන්. අපේ ජාතික ගියේ එහෙම තමයි තිබෙන්නේ. එක මවකගේ දරු කැළඹිනා යමු යමු වී නොපමා. අපි සියලු දෙනාම එක මවකගේ දරු දුවා දරුවන්. මේක අපේ ජාතික ගීයට පමණක් ආවේණික උදයක් වශයෙන් අපි සලකන්නට අවශ්‍ය නැහැ. මුස්ලිම් වරුන් වශයෙන් මේක තමයි අපේ දේව ප්‍රතිපත්තිය. අපේ ඉස්ලාම් ධර්ම තුල අපට උගන්වා දී තිබෙන මූලික ප්‍රතිපත්තිය. සුද්ධ වූ කුර්ආනයේ අතරවන පරිච්ඡේදයේ පළවන වැකිය. ඔබ සියලු දෙනා මුල් මානව සංහතියම එකම මවකගෙන් හා පියෙකුගෙන් විහිදුණු මානව සංහතියක් කියලා තමයි අපට මඟ පෙන්වලා තිබෙන්නේ. මේ නිසා අපි විවිධ ආගමික මත දැරුවත් අපිට තර්ක කරන්න පුළුවන්. මේ හරිද නිවැරදිද කියලා තර්ක කරන්න පුළුවන්. සාධාරණ විවේචනයක් තියෙන්නට පුළුවන්. ඒ සදාචාරාත්මක වෙන්නත් ඕන. විවේචනය සීමාවට ඔබෙන් යනටත් තරකයි. මේ රාමුව තුළ ඉඳගෙන අපගේ ආගම නිසි පරිදි අපි අනුගමනය කරනවා නම්, අනේකාට අපි ගරු කරනවා නම් අපිට සමගී ජීවත් වෙන්නට පුළුවන්. මගේ මතය, මගේ අදහස තවත් කෙනෙකුට බලහත්කාරයෙන් පැටවීමට මම කිසිවිටක උත්සාහ නොදැරිය යුතුයි කියන මතේ සියලුම ආගමිකයන් ජීවත් වෙනවා නම්, සියලුම ජාතීන් ජීවත් වෙනවා නම්, ලංකාව සුන්දර රටක් වශයෙන් එකතලයේ ජීවත් වන්නට හැකි වෙනවා. ඉතා ලස්සන උත්තරයක් ඔබතුමා දුන්නයි ඉතා පැහැදිලි. ඒ වගේම රටේ අපි විවිධ කටුක මාවතවල් පහු කරලා දුක් දුක් බර සිටුවේෂන් වලට මූණ දීලා අපි පහු කරගෙන දැන් ඇවිල්ලා ඉන්නේ. ආර්ථික වශයෙන් කඩා වැටිලා දැන් අපි සමහර ත්‍රස්තවාදී ක්‍රියාවල නිසා අපි එකිනෙකා සැකෙන් බලන තත්ත්වයක් එහෙම තිබුණා. දැන් ජාතීන් අතරේ වෙනස් බැලමක් සමගින් මේ රට ගොඩ ගන්න කොහොමද කියලා මතයක් ඇවිල්ලා තියෙනවා. ඒක මගේ ප්‍රශ්නේ මොකද්ද? මුස්ලිම් සමාජය මේ රටට කරන්න ඕන යුතුකම, තරුණයන් උගත් ඒ වගේම මෞලවිවරුන් ඒ වගේම වෙළඳ ව්‍යාපාරිකයෝ ඔක්කොම එකතු වෙලා මේ රටේ ඉස්ලාම් දහම පරිශුද්ධව තියාගෙන මුළු ජාතියටම සහෝදරත්වයේ ගොඩනැගීම සඳහා දෙන තුරුම්පුවක් කියන්න බලන්න අපිට. ඉතාමත් සරලයි.
මුස්ලිම් ජාතිකයන් වශයෙන් අපි මේ රටට පූර්වාදර්ශමත් ජන සමාජයක් වශයෙන් අපි ජීවත් වනට ඕන ඒ සඳහා තිබෙන වඩාත්ම සරලම දේ තමයි අපි මුස්ලිම් ජාතියක් වශයෙන් ශ්‍රී ලංකාව තුළ සුළු ජාතියක් වශයෙන් අපි ජීවත් වෙනකොට අපට වඩා ප්‍රතිසතාත්මකව වැඩියෙන් ඉන්න මේ මහ ජාතිය සමග අපි තා සහජීවනයෙන් කටයුතු කරන්න බැඳී සිටිනවා අපගේ ආගමික ආරක්ෂ ආගමික අයිතිවාසිකම් සියල්ලක්ම ආරක්ෂා කරගෙන ඒ වගේම මහ ජාතියත් සමග සහජීවනය කටයුතු කරන බැඳීමක් තිබෙනවා එහෙම සිත් තිබෙනකොට මුස්ලිම් ජාතීන් වශයෙන් අපි ප්‍රථමයෙන්ම කළ යුතු දේ තමයි මේ රටට අපි ප්‍රේම කරන්නට ඕන අපි ශ්‍රී ලාංකිකයන් කියන හැඟීම අපගේ සිත තුළ තියෙන්නට ඕන ක්‍රිකට් මැච් එකක් යනකොට ඒ ක්‍රීඩාවක් වශයෙන් පමණක් අපි බලන්න අපේ රටේ තියෙන ජාතික මේ දේශමාමකත්වයේ මනින මිනුමක් වශයෙන් සලකන වෙලාවක අපි ශ්‍රී ලාංකිකත්වයට මුල් තැන දීලා අපේ රට වෙනුවෙන් අපි පෙනී සිටින්නට ඕන මේ වගේම ජාත්‍යන්තරාමුවේ අපට යම්කිසි ප්‍රශ්නයක් වෙනවා නම් අපි ශ්‍රී ලංකාව වෙනුවෙන් සාධාරණයේ වෙනුවෙන් අපි පෙනී සිටින්නට ඕන එනිසා අපි මුස්ලිම් ජාතීන් වශයෙන් අපේ ශ්‍රී ලාංකිකත්වයේ ප්‍රමුඛත්වය ලබා දෙන්නට ඕන අපගේ තියෙන ඒ ආගමික අයිතිවාසිකම් ආරක්ෂා කරගෙන ආගමික ඒ සියලු ප්‍රතිපත්ති සංස්කෘතිය ආරක්ෂා කරගෙන අපි ශ්‍රී ලංකාවට මුල් තැන දීලා අපි කටයුතු කරන්නට ඕන ඒ වගේම මේ රටේ තියෙන නීතිය උත්තරීතර නීතිය තමයි ආණ්ඩුකම ව්‍යවස්ථාව ඒ ආණ්ඩුකම ව්‍යවස්ථාවට අපි ගරු කරලා ඒ ආණ්ඩුකම ව්‍යවස්ථානුකූල ජීවිතයක් අපි ගත කරන්නට අපි උත්සාහ කරනවා නීතියට පටහැනි ජීවිතයක් අපි ගත කරා නම් ඒ මේ රටට කරන දේශද්‍රෝහීකමක් වශයෙන් අපි සලකන්න ඕන මුස්ලිම් වරුන් වශයෙන් මේ රටට ප්‍රේම කරන ජනතාව වශයෙන් අපි නීතියට ගරු කරනවා නම් සියලු දෙනාම මේ මුස්ලිම් ජනතාව පූර්වාදර්ශමත් ජනතාවක් වශයෙන් බලන්නට පුළුවන් ඒක අපේ ආගමෙන් තහනම් දෙයක් නෙමෙයි ඒ වගේම ඊළඟට මේ රටට අප විසින් අපගේ මුතුන් මිත්තන් නොයෙකුත් දායකත්වයන් ලබා දීලා තියෙනවා මේ රටේ නොයෙකුත් ජාතික වස්තු රැස් කිරීමේදී මුස්ලිම් ජනතාව නොයෙකුත් නියෝජනයන් ලබා දීලා තිබෙනවා ඒ වගේම මේ රටේ ජාතික නිදහස වෙනුවෙන් මුස්ලිම් මුතුන් මිත්තන් ඔවුන්ගේ දැනුමෙන් ඔවුන්ගේ ශරීරයෙන් ධනයෙන් නොයෙකුත් පරිත්‍යාගයන් සිද්ධ කරලා තියෙනවා මේවා සියල්ලක්ම අපි පූර්වාදර්ශයෙන් අරගෙන වර්තමානයේ ඉන්න තරුණයෝ මේ රටේ සංවර්ධනයට ආර්ථික ස්ථාවරත්වයට අප විසින් ලබා දිය හැකි දායකත්වය මොකක්ද කියන එක කල්පනා කරලා මේ රට දූෂණයෙන් භීෂණයෙන් තොරව මේ රට පවත්වා ගන්නට අපගේ සම්පූර්ණ සහයෝගය ලබා දෙන්න. බොහොම ස්තුතියි. මත පිළිතුරු ටිකක් ඔබතුමා දැන් මේ වැදගත් වේලාවේදී අපිට ලබා දෙන්නේ මුළු රටටම නෙවෙයි ජාත්‍යන්තරයේ පිට රටවල ඉන්න සියලුම සිංහල භාෂා කතා කරන සහෝදර සහෝදරයන් අසගෙන ඉන්නවා. ඒක දන්නවා මේක විතා වැදගත්ම උත්තර ටිකක් ඔබතුමා අපිට සපයගෙන ඉන්න මොහොතේ අන්තිමට තවත් ප්‍රශ්න දෙකක් තියෙනවා ඒකෙන් මුළු ලෝවේ ඉන්න සියලුම මුස්ලිම්වරු විවිධ රටවල විවිධ භාෂා කතා කරනවා මේ ගොල්ලෝ ඔක්කොම දැන් එක එක රටවල ත්‍රස්තවාදී ලේබල් ගහනකොට විවිධ රටවල් වලින් එක එක මොනවාද උත්සාහ කරන්න ඕනේ මේ ජාත්‍යන්තර වශයෙන් සම්පූර්ණ ත්‍රස්තවාදී ලේබල් මුස්ලිම් සමාජයෙන් ගලවලා වැරදි කරන අයට දඬුවම් දෙන්න ඔබතුමා කියන අදහස මොකක්ද දැන් ජාත්‍යන්තර වශයෙන් ජීවත් වෙන මුස්ලිම් ජනතාව පවා මූල දෙන විශාලම අභියෝගයක් තමයි මුස්ලිම් කියන්නේ අන්තවාදී ත්‍රස්තවාදීන් කියන අභියෝගය සමහර ඒ ප්‍රකාශය මුස්ලිම් නෝන ජනතාව විසින් ඉදිරිපත් කරන තරමට මුස්ලිම් ජන සමාජය තුලත් යම් යම් කල්ලි කණ්ඩායම් සමහර ත්‍රස්තවාදී ක්‍රියාවල නියැලෙමින් සිටිනවා ඒක කවුරුත් ප්‍රතික්ෂේප කරන්නට බෑ අපි අස්පනා පිට ජාත්‍යන්තරයේ දකින දෙයක් ලංකාව තුලත් යම් කිසි සංවිධානයක් මේ ත්‍රස්තවාදී ක්‍රියාවට ඍජුවම සම්බන්ධ වෙලා හිටියා මේවා තියාගෙන මුස්ලිම් නෝන ජනතාව සමස්තයක් වශයෙන් මුස්ලිම් ජනතාව ත්‍රස්තවාදීන් වශයෙන් ලේබල් ගැසීම එකතකින් සදාචාරාත්මක නැහැ නමුත් ඔවුන් එවැනි මතයකට යොමු වන්නට මුස්ලිම් ජනතාව හේතුවක් වෙලා තියෙනවා මුස්ලිම් ජනතාව අතර ඉන්න යම් කිසි සුළු පිරිසකගේ ක්‍රියාකලාපය නමුත් මේක වෙනස් කරන්න නම් අපි ගෙනියන්න ඕන වැඩපිළිවෙල කුමක්ද සැබවින්ම අපි ත්‍රස්තවාදී නෙමෙයි අපි අන්තවාදී නෙමෙයි නබිනායකතුමාණන්ගේ කාලේ මුස්ලිම් නෝන ජනතාව ජීවත් වුණා ක්‍රිස්තියානි ජනතාව ජීවත් වුණා යුදෙව් ජාතිකයන් ජීවත් වුණා සාමාන්‍යයන් කල්පනා කරන නැතෝ ප්‍රතිමා වන්දනා කරන ජනතාව ජීවත් වුණා නබිනායකතුමා කවදාවත් ඔවුන්ගේ ඔවුන්ගේ සහජීවනයට බාධාවක් වන කිසිම දෙයක් කරලා නැහැ ප්‍රතිපත්තිමය වශයෙන් ඕනෑම කෙනෙකුට අපගේ ප්‍රතිපත්තිය ප්‍රකාශ කරන එක අපේ අයිතිවාසිකමක් නමුත් කවදාවත් බලහත්කාරයෙන් යුදෙව් හා ක්‍රිස්තියානි හා ප්‍රතිමා වන්දනාකරුවන් සියලු දෙනාම ඉස්ලාම් ආගමේ තියෙන මතය අනිවාර්යයෙන්ම පිළිගත යුතුයි කියලා කොහෙවත් කියලා නැහැ නබිනායකතුමාගේ ජීවිතය තුළ සුද්ධ වූ කුර්ආනයේ දෙවන පරිච්ඡේදයේ 256 වෙනි වැටියේ ලා ඉක්රා ෆිද්දීන් මේ ධර්මයේ කිසිදු බලකිරීමක් නැහැ කියලා කුර්ආනයේ පැහැදිලිවම සඳහන් වෙනවා මේ මතය මුස්ලිම් ජනතාව තමගේ ක්‍රියාවෙන් පෙන්වන්නට
අපි මුස්ලිම් ජනතාව වශයෙන් අපි කවදාවත් අපේ ආගමික මතය ඔබතුමන්ලාට බලහත්කාරයෙන් පුවන්නට උත්සාහ කරන්නේ නැහැ කියන එක අපගේ ක්‍රියා විලාසයෙන් අපි ජාත්‍යන්තරයෙන් හා දේශීය වශයෙන් අපි පෙන්වුම් කරන්න ඕන පළවෙනි කාරණාව දෙවෙනි කාරණාව අපි මුස්ලිම් ජනතාව වශයෙන් අනිකාගේ ජීවිතය පිළිබඳව අනිකාගේ දේපල පිළිබඳව අපට පවසා තිබෙන ඉස්ලාම් ධර්මයේ මඟ පෙරමි අපි ආරක්ෂා කරන්න ඕන ඉස්ලාම් වල පවසන්නේ නබිනායකතුමා අවසාන දේශනාවේ නබි මිත්‍රවරු ලක්ෂ ගණනක් තියාගෙන කියපු වැදගත්ම උපදේශය තමයි ඔබ සියලු දෙනාගේම රුධිරය ඔබ සියලු දෙනාගේම ජීවිතය ඔබ සියලු දෙනාගේම දේපල ඔබ සියලු දෙනාගේම ගෞරවය මානය මෙම මක්කම නැමැති කාබතුල්ලාවේ පුණ්‍යත්වයට සමානයි කියලා කිව්වා ඒ පුණ්‍යත්වයේ කෙල කාබතුල්ලා නැමැති ඒ පුණ්‍ය වූ දේවස්ථානයේ පුණ්‍යත්වයේ කෙලසන්නට කැමති කෙනෙක් තවත් පුද්ගලයෙකුගේ ජීවිතය නසන්නට පුළුවන් තවත් පුද්ගලයෙකුගේ දේපල උදුර ගන්නට පුළුවන් තවත් පුද්ගලයෙකුගේ ගෞරවය නැති කරන්නට පුළුවන් මේ තරම් දුරට කාබතුල්ලාවේ තියෙන මේ පුණ්‍යත්වයට පුණ්‍ය වූ මාසවලට තිබෙන පුණ්‍යත්වයේ නබිනායකතුමාණන් ආදේශ කරලා තියෙන මොකටද තවත් කෙනෙකුගේ ජීවිතයට හා දේපලට ඒ ජීවිතය හා දේපල අපි කොහොමද උදුර ගන්න කියන එක මුස්ලිම් ජනතාව හරියට වටාගෙන මුස්ලිම් නොවන ජනතාව අතර හා මුස්ලිම් ජනතාව අතර ඉතාමත් අවංකව ඉතාමත් සදාචාරාත්මකව අපි ජීවත් වෙන්නට කටයුතු කරන්න ඕන ඒ වගේම පස්වන පරිච්ඡේදයේ 32 වන වැකි එක් මිනිසෙකු ජීවත් කරවන්න මුළු මානව සංහතියම ජීවත් කරවපු පුද්ගලයෙකු හා සමානයි එක් මිනිසෙකු ඝාතනය කරා නම් මුළු මානව සංහතියම අපි ඝාතනය කළා හා සමානයි මේ ඔබදන අපගේ සිත තුළ තබාගෙන අපගේ ජීවිතේ අනුන්ගේ ජීවිතයට තිබෙන ගෞරවය මොකක්ද කියන එක වටහාගෙන අපි ජීවත් වෙන්න කටයුතු කරන්න ඕන ජාත්‍යන්තරව වශයෙන් ත්‍රස්ත සංවිධාන ඉන්නවනම් ඒ ත්‍රස්ත සංවිධාන ඉස්ලාම් ධර්මයට අනුකූල නැහැ කියන එක එක හඬින් සියලුම මුස්ලිම් ජනතාව ජාත්‍යන්තර වශයෙන් ප්‍රකාශයට පත් කරන්න ඕන යම් කිසි ත්‍රස්ත සංවිධානයක් ක්‍රියාත්මක වෙනවනම් ඔවුන්ව නීතිය රැහැනට කොටු කරන්නට අපගේ සම්පූර්ණ සහයෝගය ජාත්‍යන්තර වශයෙන් අපි ලබා දෙන්නට ඕන ත්‍රස්ත සංවිධානවල කිසිදු ක්‍රියාකාරීත්වයකට කිසිදු අනුබල දීමක් මුස්ලිම් ජන සමාජයේ කිසිදු තැනක ලෝකේ සිදු නොකරා නම් මේ ත්‍රස්ත කල්ලිවලට දේශපාලන න්‍යාය පත්‍රවල ක්‍රියාත්මක වන ත්‍රස්ත සංවිධානවලට ඔවුන්ගේ ඉලක්ක සපුරා ගන්නට බැරි වෙයි ඒකම හොඳ මරුපහරක් වෙයි ඒ ත්‍රස්ත සංවිධාන සම්පූර්ණ නිලවි කුරන්නේ යනවා මේක තමයි අපට ලබා දෙන්න පුළුවන් කෙටි මඟ පෙන්වීම අන්තිම වශයෙන් මතෙන් තොර රටක් හදන්න ඕනේ කියන ඉලක්කයෙන් මේ රට ගමන් කරා ගරු හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ කාලේ දැන් මේ සංකල්පය අමතක වෙලා දේශපාලන මාවතක් වෙන වෙලා යන ගමනක් අපි දකිනවා මේ රට විනය සහිත මතෙන් තොර උගත් ක්‍රියාශීලී වැට කටයුතු සඳහා සියලුම තරුණයන්ගේ එක්වීම වැදගත් වෙනවා සියලු ජාතීන්ගේ මෙම තරුණයන්ට දෙන ඔබතුමාගේ පණිවිඩය මොකද කියන අන්තිම ප්‍රශ්නයක් වශයෙන් මම තියෙනවා සාමාන්‍යයෙන් අපේ රටේ තරුණයන් දැන් දේශපාලන ක්‍රමයේ වෙනසක් බලාපොරොත්තු වෙන තරුණයෝ තමයි බිහි වෙලා ඉන්නේ ඒක වැදගත් රටක් දියුණු වෙන්න නම් දේශපාලනයේ ක්‍රමයේ වෙනසක් සිද්ධ වෙන්නට ඕන දූෂණයෙන් තොර වීෂණයෙන් තොර අවංක පාලන ක්‍රමයක් ඇති වෙන්නට ඕන එන විනායකතුමාණන්ට ඒක තමයි අපිට මඟ පෙන්වලා තිබෙන්නේ සහීල් බුහාරි වල 1151 වන අංකයටදී වාර්තා වෙලා තිබෙනවා යම් කිසි කෙනෙක් පාලන තනතුර වගකීම ලබා ගත්තා නම් ඔවුන් ඒ පාලන වගකීමේ කිසිදු වංචාවක් සිදු නොකළ යුතුයි එසේ වංචාවක් යම් කිසි කෙනෙක් සිද්ධ කළා නම් ඔහු සදාකාලයටම ස්වර්ගස්ත වන්නේ නැහැ කියලා නබිනායකතුමාණන් දැඩි ලෙස අවවාද කරලා තිබෙනවා ස්වර්ගස්ත වන්නට බෑ පාලන වගකීම තියෙන පුද්ගලයා ජනතාවට යහපත පැතුවේ නැත්තම් ඒ ඕදන අපේ ඉතේ තියාගෙන පාලකයෝ මේ රටේ තරුණයන්ට අවශ්‍ය වටපිටාව සකස් කරලා දෙන්නට ඕන දූෂණයෙන් තොර වීෂණයෙන් තොර රටක් වගේම සදාචාරාත්මක රටක් ගොඩනගන්නට ඒක පාලකයන්ගේ වගකීම මහජනතාවගේ තරුණයන්ගේ වගකීම එවැනි පාලකයන් තෝරාපත් කර ගැනීම දූෂණයෙන් තොර වීෂණයෙන් තොර පාලක පැලැන්තියක් තෝරා ගැනීම වගකීම මහජනතාවට තිබෙනවා එසේ වෙනසක් සිද්ධ වුණා නම් පමණයි මේ මතින් තොර රටක් හා ළමා අපයෝජනයෙන් තොර රටක් අපරාධ සාපරාධී ක්‍රියාවලින් තොර රටක් අපට ගොඩනගා ගන්නට හැකිවන්නේ නීති ආධිපත්‍ය ශක්තිමත් වෙන්නට ඕන අධිකරණ ක්‍රමය ගැන ජනතාවගේ විශ්වාසයක් තියෙන්නට ඕන ඒ වගේම ව්‍යවස්ථාදායකයේ විධායකයේ කියන ඒ සියලු පාලන ශාස්ත්‍ර පිළිබඳව ජනතාවගේ විශ්වාසයක් ගොඩනගෙන්න ඕන ඒ විශ්වාසය ගොඩනැගීමක් සිද්ධ වුණොත් තමයි මේ සියලු දෙයක්ම වෙනස් කරන්නට පුළුවන් වෙන්නේ ඊට පස්සේ අපේ තරුණයෝ ඒ තරුණයන්ගේ ඔවුන්ට අවශ්‍ය ව්‍යාපාරික කටයුතු සිදු කරන්න අවශ්‍ය වටපිටාව සකස් කරලා දුන්නා නම් රජයේ නොමිලේ වරප්‍රසාද වරදාන බලාපොරොත්තු නොවි ඒ තරුණයන් දෙපයි විට ගන්න තරුණයන් බවට අනිවාර්යයෙන්ම ඉබේමපත් වෙනවා ඒට අපි වේසමාන්සි විය යුතු නැහැ ඒ නිසා මූලික වශයෙන් අපි සිද්ධ කරන්නට ඕන පාලන ක්‍රමයේ තියෙන වෙනස්කම් අපි නිසි පරිදිම සිද්ධ කර ගන්නට ඕන
ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ මහ ජනතාව පාලකයන් තෝරා ගැනීම ක්‍රමයක්. ඒ සඳහා වසර පහෙන් පහට අවස්ථාව ලැබෙනවා. හැම වසර පහකට සැරයක්ම අපි මුලා වෙලා රැවටිලා අපි සියලු දෙනාම නැවත නැවත ආගාධයට වැටෙන තත්වයකට පත් වෙලා හිටියා. ඒ තත්වේ නැවත උදානු කර මීළඟට ලැබෙන අවස්ථාව බුද්ධිමත්ව කල්පනා කරලා උන් වැඩකටයුතු කරාන ඒ තරුණයන්ට පුළුවන් වෙයි නිසි පාලන තන්ත්‍රයක් සහිත සංවර්ධනය කරා යොමු වන සමෘද්ධිමත් රටක් ගොඩනගන්න. අයිස් ගංජා කුඩු මේ වගේ මද්රවේට ඇබ්බැහි වෙච්ච තරුණයන් මේ ප්‍රශ්නේම කොටස ඒ ඒගොල්ලන්ට දෙන උපදෙස කියන්නේ පාසල් ඒ ලෙවල් වල කරන දරුව පවා දෙමෝපියම් ඒකෙන් දුක් විඳ කාලයක් මේක. ඔව් ඇත්තෙන්ම මද්රව්‍ය කියන්නේ ඉසෝසවලා තියෙන ලොකු සමාජ ප්‍රශ්නයක්. ඒ සමාජ ප්‍රශ්නය නැති කරන්න නම් මේ තරුණයන් සියලු දෙනාම ආධ්‍යාත්මික වශයෙන් පෝෂණය වන්නට ඕන. අපි නීති රීති කොච්චර දාලා පැනෙව්වත් මේ සියලු දෙයක්ම නැති කරන්නට අපගේ මනස පැහැදිලි කරගන්නට ඕන, මනස දියුණු කරගන්නට ඕන. ඒ පිළිබඳ වගකීමක් දෙමාපියන්ට තිබෙනවා. තමන්ගේ දරුවන් ඉගෙන ගන්න මොකද්ද, පාසලට යනවා නම් ඔවුන් කරන්නේ මොකද්ද, ඔවුන් සිදු කළ යුතු දේ මොකද්ද, නොකළ යුතු දේ මොකද්ද කියන එක පරීක්ෂණ කරලා නිරීක්ෂණය කරලා ඒ දරුවන් හදා වඩා ගන්න එක ආධ්‍යාත්මික වගකීමක් සහිතව. රටක් වශයෙන් රට තුළ මද්‍රව්‍ය වලට තිබෙන සියලුම මංමාවක් වසා දමන්නට ඕන. මතක තිත තබනවයි කියලා නැවත නැවත බාර වලට බලපත්‍ර දෙනවා නම් ඒක බොරුවක්, වචන වලට සීමා වුණු ප්‍රතිපත්තියක් පමණයි. මද්‍රව්‍ය වලට තිබෙන සියලුම දොරකඩවල් සම්පූර්ණයෙන්ම වහලා දාන්න ඕන රජයක් වශයෙන්. ඒ රජයට ලැබෙන ආදායම් මාර්ගයක් කිය කියාගෙන නැවත නැවත ඒ රජයේ මද්‍රව්‍ය වලට අනුබල දීමක් කරා නම් මේ අපේ දුවා දරුවන්ව ආරක්ෂා කරන්න බැරි වෙයි. දුවා දරුවන් කල්පනා කරන්නට ඕන අපිව දුක් මහන්සි වෙලා අදාගත්තු දෙමාපියන් අපිව අධ්‍යාපනය සඳහා නැඹුරු කරේ මෙච්චර අපට මේවා අධ්‍යාපනය සඳහා මෙච්චර දුරට අපිව හදා ගත්තේ යහපත් පුරවැසියන් කරන්න. නමුත් ඒ අරමුණු සියල්ලක්ම අපි උකසක තබලා අපගේ ස්වයන් වින්දනයකට මේ මද්රව්‍ය වලට අපි අබ්බැහි වෙලා අපේ ජීවිතයක් විනාශ කරලා ඒ දෙමාපියන්ගේ බලාපොරොත්තු අපි නැති කරනවා. ඒවා පිළිබඳව හිතලා දරුවෝ දියුණු දරුවෝ හැදෙන්න ඕන, තමන්ගේ මනස නිවැරදි කරගන්නට ඕන. ඒ වගේම රටේ පැහැදිලි අධිකරණ ක්‍රමය තුළ පැහැදිලි දඬුවම් මේ මද්‍රව්‍ය ජාවාරම් කරුවන්ට ලබා දෙන්න ඕන. මද්‍රව්‍ය වලට ඇබ්බැහි වුණු පුද්ගලයන්ට දඬුවම් ක්‍රියාත්මක වීම ශක්තිමත්ව සිද්ධ වෙන අවස්ථාවක මද්‍රව්‍ය ජාවාරම් කරුවන් සඳහා ඒ නීතිය ක්‍රියාත්මක වීම දුර්වල අවස්ථාවකදී සිද්ධ වුණා නම් මේ මද්‍රව්‍ය තුරන් කරන්නට බැරි වෙනවා. අපිත් එක්ක මෙච්චර වෙලා සහෝදර අබ්දුල් රාසික් රටට වටින වස්තුවක් වන අපට සහෝදර අබ්දුල් රාසික් සමහර උපදෙස් සහ සමාලෝචනය දුනා. වටින අවස්ථාවක් අපි ජනතාවට මුළු ලොවටම සිංහල භාෂාව කතා කරන සහෝදර සහෝදරියන්ගේ ඇසීමට මෙම අවස්ථාව අපි භාවිත කරගත්තා. ඒ වගේම ඔබට අන්තිම වශයෙන් තවත් මොනවා හරි කීමට තියෙනවද? අපගෙන මෙම සාකච්ඡාව ගැන මේක උද අවස්ථාවක් සහෝදර අහුන් මහත්මයා මෙම අවස්ථාව ලබා දීම පිළිබඳව එතුමාට ස්තුතිවන්ත වෙනවා. අපගේ මතය සෑමදා අපි එකම මතයක ඉඳගෙන ජනතාවට සුභවාදීව මේ රටට දේශප්‍රේමීව දේශහිතෛෂීව තමයි අපගේ සියලු මති මතාන්තර ගොඩනැගෙන්නේ. ඒ මතය නැවත නැවතත් මේ මහ ජනතාව අතර යොමු වෙලා මහ ජනතාව අතර මෙම අපගේ මේ අදහස් තුළින් යම්කිසි සමාජයේ යහපත් විපර්යාසයක් සිද්ධ වෙනවා නම් ඒක අපේ කුසල කර්මයක් වශයෙන් අපි සලකනවා. ඒ අවස්ථාව ලබා දීම පිළිබඳව එතුමාට ස්තුතිවන්ත වෙනවා. බොහොම ස්තුති යසක්. බොහොම සතුටයි ලෝකේ ඉන්න තරුණයෝ යහපත් මගට හැරෙන්නට අපි එක් වෙලා වැඩ කරමු කියලා පණිවිඩය දෙමින් අපි මෙම ප්‍රෝග්‍රෑම් එක නිමා කරනවා. බොහොම ස්තුති.